ලොකු අත්දැකීම් නැහැ. මගේ දෙවෙනි තරගාවලිය තමයි මේක. පළවෙනි එක තමයි ඒෂියන් චැම්පියන්ෂිප්. ඒකත් අසාර්ථක වුණා. මේකේ හොඳ තරගයක් දෙන්න තමයි ආවේ. නමුත් මේ අර මේ අත්දැකීම් අඩුකම නිසා තමයි මට මෙහෙම වුණේ. නැත්නම් මම ඊට වඩා ලොකු දෙයක් කරන්න බලාපොරොත්තු වෙන් ආවේ. මට මම ලොකු කම්පිටිෂන් වලට සහභාගී වෙලා නැහැ. ඒක නිසා තමයි මම අසාර්ථක වුණේ කියලා මම හිතුවා. මම අනාගතේ කොහොම හරි ආසියානු මෙල්ලයක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ කොහොම හරි ඔලිම්පික් නියෝජනය කරන්න. ඒ දෙක කොහොම හරි කරනවා. මට ලොකු කම්පිටිෂන් තමයි අවශ්‍ය වෙන්නේ. ඒ දෙක කරන්න.